ගිහිනන්ට කියන්නේ දැන් වීඩියෝ YouTube එක ඇවිල්ලා දැන් පවර්ෆුල් වෙලා තියෙන්නේ. එතකොට මම YouTube එක තමයි යන්නේ. මට යාළුවෝ කතා කර කර අහන්නේ නැද්ද මොකද ජීනන්ට නැත්තේ මොකද? ඔව්. සුරජ්. ඔව් ජීනන්ට මේ ඔව් මොකද දැන් මේ YouTube එක ගැන කියන්නේ මොකද දැන් මේ වීඩියෝ. ඔව්. දැන් හැමතැනම YouTube video තමයි පවර්ෆුල් වෙලා තියෙන්නේ TV එකට වඩා. ඔව්. එතන මේ සෝෂල් මීඩියා හොඳම ප්ලැට්ෆෝම් එක තමයි YouTube. YouTube. දැන් එතන ඉන්න ලොකුම ඒ කියන්නේ ලොකු ෆෑන් බේස් එකක් තියෙන කෙනෙක් තමයි ජීන් ආන්ටි. ඉතින් දැන් ජීන් ආන්ටිගෙන් වීඩියෝස් ගන්නවට දැන් මං මේ වීඩියෝ කරනවා, එතකොට තව අය එනවා. ජීන් ආන්ටි ඉත හොඳින් මේව කරන්නේ. මේ ආදායම් ඒ කියන්නේ මේ මිල මුදල් බලාගන්න නෙමෙයිනේ. එතකොට කැමති කැමති කට්ටිය ජීන් ආන්ටිට උදව් කරනවා. දැන් අපි පහුගිය වීඩියෝ එකකුත් කරානේ. මොකද හිතන්නේ ජීන් ආන්ටි මිනිස්සු මේ කියන කතා වලට? මේකයි මේ සුරාජ් මං දැන් වුණත් කියන්නේ ඔය මගෙන් YouTube channel කරපු කට්ටිය ඕන එක්කෙනෙකුට කියන්න ජීන් ආන්ටි කට ඇරලා මගෙන් මෙච්චර ගාණක් කිව්වා ඔච්චර ගාණක් කිව්වා කියලා. ඒ කට්ටිය හිත සතුටෙන් කැමැත්තෙන් මට කීයක් හරි දුන්නොත් ආ ජීන් ආන්ටි මේක තියාගන්න කියලා මං ගන්නවා. මං කවදාකවත් මේ මොහොත දක්වා මං මේවා මට ඉන්න රත්තරන් ෆෑන් බේස් එකක්. හරි මං බොරු කරලත් නෑ මේවා කරන කරවල මඩ ගහන්න එපා. හොඳින් ඉන්නකොට මෙහෙම.